පාරට බැස්සම හැමෝම හැරිලා බලන පදිනකොට පපුවට ගැම්මක් දැනෙන බයික් එකක් හොයනවද? එහෙනම් අද මම ගෙනාවේ හැමෝම පිස්සු වට්ටපු ජපාන් මැෂින් එකක්. මේ Kawasaki D-Tracker 250 එක. මේකේ තියෙන 250cc liquid cool engine එකෙන් එන ටෝක් එක ඕනෑම ට්‍රැෆික් එකක් කපලා ඉස්සරහට යන්න නියමයි. 6 speed gearbox එකෙන් දෙන ස්මූත්නස් එකත් එක්ක ලොං රයිඩ් එකක් ගියත් හති නැතුව පදින්න පුළුවන්. බයික් එකේ ස්ටයිල් එක ගැන නම් ආයේ කතා කරන්න දෙයක් නැහැ. ඒ සුපිරි සුපර් මොටෝ ලුක් එකයි ගෝල්ඩ් ඉන්වර්ටඩ් ෆෝක්ස් ටිකයි නිසා කොහේ ගියත් කැපිලා පේනවා. අනිත් එක මේකේ තියෙන සැහැල්ලු බර නිසා හැසිරවීම හැන්ඩ්ලිං හරිම ලේසි. ඔයාටත් ඕන කරන්නේ පෙනුමයි බලයයි දෙකම එකට තියෙන හැමදාම පදින්න ආස හිතන බයික් එකක් නම් Kawasaki D-Tracker එක තමයි ඔයාගේ නියම මැච් එක. මොකද මේක නිකම්ම බයික් එකක් නෙවෙයි, මේක ඇඩ්‍රෙනලින් එකක්. ඉතින් මේ වගේ තවත් ගැම්ම තියෙන රිවිව්ස් බලන්න මාව ෆලෝ කරන්න අමතක කරන්න එපා. ජය වේවා.